හොඳයි. ඉතින් අද ලෙසන් එකෙන් කතා කරන්නේ කොහොමද extend tool එක පාවිච්චි කරන්න කියලා. හරි සරලයි මේ tool එක පාවිච්චි කරන එක. නමුත් බහුලවම භාවිතා වෙනවා. ඉතින් අපි බලමු කොහොමද extend tool එක පාවිච්චි කරන්නේ කියලා. හොඳයි. හිතන්න ඔයාට අවශ්‍යයි මෙන්න මේ කියන line එක මෙන්න මේ කියන line එක තෙක් දික් කරගන්න. එහෙම නැත්නම් extend කරගන්න. අන්න එතකොට තමයි මේ කියන extend tool එක පාවිච්චි කරන්නේ. අපි extend tool එකට ගිහිල්ලා මෙතන extend tool එක ක්ලික් කරලා ඔයා මේ line එක select කරපු ගමන් select කරන්න අවශ්‍ය නැහැ. මේ line එක මතට ගෙනාපු ගමන් ඔයාට පේනවා මේ extend වෙලා නැත්නම් දික් වෙලා මේ line එක මෙන්න මේ කියන line එක තෙක් ඒක extend වෙලා තියෙනවා කියලා. ඉතින් අපි ඒක උඩ ක්ලික් කරපු ගමන් ඔයාලට පේනවා බොහොම පහසුවෙන් extend වෙලා තියෙනවා. ඉතින් දැන් මෙතනින් extend වෙලා අපිට ආයෙ පාරක් මේ line එක මෙන්න මෙතෙන්ට මේ line එකට නිකන් extend කරගන්න ඕන නම් අපි ඒක උඩ මෙහෙම ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාට අවශ්‍යයි මේ line එක මෙතෙන්ට එනකන් extend කරගන්න ඕන නම් එතෙන්ට extend ගාවට ගිහිල්ලා ඒ line එක ගාවට ගිහිල්ලා ක්ලික් කරපු ගමන් extend වෙනවා. ඊට පස්සේ මෙතෙන්ට මේ හරියට මේ line එකට එනකම් මේ line එක ක්ලික් කර extend කරගන්න ඕන නම් ඒකට පොඩ්ඩක් ආසන්නයෙන් ගෙනල්ලා මෙහෙම ක්ලික් කරපු ගමන් ඒක extend වෙනවා. ඉතින් හරි පහසුයි මේ extend tool එක පාවිච්චි කරන එක. ඉතින් නමුත් ගොඩක් පාවිච්චි කරන්න වෙන බහුලවම පාවිච්චි කරන්න වෙන tool එකක් තමයි මේ extend tool එක කියන්නේ. ඉතින් මම හිතනවා අදත් පැහැදිලි වෙන්න ඇති කියලා. එහෙනම් channel එක subscribe කරන්න කියන ඉල්ලීම කරනවා. bell icon එකත් click කරන්න. එහෙනම් ඔබ සමග සුබ දවසක්.